සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා අපේ යාළුවෝ හැමදෙනාටම. ඉතින් අදත් චන්දිමාල මනෝජ් YouTube channel එකත් එක්ක තුල ඉන්න ඔයාලට ඕකිඩ් වගාව පිළිබඳ අලුත්ම වීඩියෝ එකක් අරගෙන අපි එන්න බලාපොරොත්තු වෙමින් ඕගොල්ලෝ නිවසට ආවේ. ඉතින් අද අපි ඕගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද පැරණි ඕකිඩ් දඬු කැබලි පාවිච්චි කරලා එහෙම නැත්නම් ඕගොල්ලන්ගේ තිබුණු පැරණි ඕකිඩ් පැලවල කඳන් කොටස් පාවිච්චි කරලා කොහොමද අලුතෙන් පැල ලබා ගන්න කියන එක. ඉතින් මේ ක්‍රමය ඉතාමත් සාර්ථක ක්‍රමයක්. ගෙදර ආසාවට ඕකිඩ් වවන ඔයාලට තමන්ගේ කැමති ඕකිඩ් වර්ග වලින් තවත් අලුත් පැල ලබා ගැනීමට ඉතාමත් හොඳ ක්‍රමයක් ලෙස මේ ක්‍රමය දකින්න පුළුවන්. ඒ වගේම ඉතාමත් පහසු ක්‍රමයක් මේක ඔයගොල්ලන්ට නිවසේදී වුණත් අත්දැක බලන්න පුළුවන්. හැබැයි වාණිජ වශයෙන් ඕකිඩ් වගාවට යොමු වෙලා ඉන්න ඔයාලට නම් ඉතින් ඒ තරම් සාර්ථක නැහැ. නමුත් මොකද මේ ක්‍රමයේ ටිකක් කාලය ගත වෙනවා. ඉතින් ඒ නමුත් ඔයාට අවශ්‍ය කරන පැල ප්‍රමාණයක් ඔයාට අවශ්‍ය විදිහට ඉතාමත් ලේසියෙන් ලබා ගන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි අද ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අත් බලමු මොකද්ද මේ විදිහ කියලා. ඔව් වීඩියෝ එකට යන්න කලින් මම ඔයාලට පොඩි මතක් කිරීමක් කරන්න කැමතියි. ඔයා දැනටමත් අපේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා අපි වීඩියෝ එක අලුතෙන් දාපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන විදිහට වීඩියෝ select all කරලා තියාගන්න කියන්න මතක් කරන්න කැමතියි. ඒ වගේම තමයි ඔයා අපේ channel එකේ යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් මේ වෙනකොට ඒ වගේම තව කෙනෙක්ටත් ඒ ගැන දැනගන්න අපේ වීඩියෝස් ෂෙයා කරන්න කියන එක පුංචි ඉල්ලීමත් එක්ක එහෙනම් අපි බලමු කොහොමද අපි මේ අලුතෙන් ඕකිඩ් පැල ලබා ගන්නෙ මොකද්ද මේ විදිහ කියන එක. ඕකිඩ් වගාවට යොමු වෙලා ඉන්න ඕගොල්ලොන්ට ඉතින් වගාව දිගටම පවත්වාගෙන යෑමේදී අවශ්‍ය වෙන ගැටලුවක් තමයි නව පැල ලබා ගැනීම. ඉතින් මේ නව පැල ලබා ගැනීම මේ දවස්වල නම් ටිකක් ගැටලුකාරී තත්ත්වයක් වෙලා තියෙන්නේ. මොකද අපි දන්නවා රටේ තියෙන තත්ත්වයත් එක්ක අපිට පිට රටින් පැල ගෙන්වීම කරන්න දෙන්නේ නැහැ. ඉතින් ඒකින්ද අපි මේ දවස්වල අපිට ලබා ගන්න පුළුවන් දේශීය පැල නිෂ්පාදකයන්ගෙන් පැල ලබා ගැනීම විතරයි. ඉතින් ඒ වගේම අපිට මේ දවස්වල කරන්න පුළුවන් තව දෙයක් තමයි අද වීඩියෝ එකේ මේ අපි කතා කරන්නේ. ඒ තමයි ඔයගොල්ලෝ දන්නවා අපේ ඕකිඩ් ගස් කාලයක් තිස්සේ මල් පළදාව හටගෙන කාලයක් ගත වෙනකොට මේවයි යම්කිසි ප්‍රමාණයක සමහර කඳන් ව්‍යාජ බල්බ කොටස් එහෙම නැත්නම් පැරණ දඬු ඉතුරු වෙන්න ගන්නවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මම ඔයාලට ඒ වගේ පෙන්නන්නම් මගේ පැලවල වෙච්ච අවස්ථා. ඉතින් මේ තියෙන්නේ ඒ වගේ පැල. දැන් මේ ගස්වල තාමත් හොඳින් මල් හටගෙන අවුරුදු 4-5කට කාලයක් මල් හටගෙන මේවා දැන් මේ දඬු පැරණි වෙලා තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ දැන් මේවයි නැවත හැට ගැනීමක් වෙන්නේ නැහැ. කොළ හැලිලා ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මේවයින් මෙන්න මේ වගේ ඒවා ප්‍රයෝගී කරගෙන මෙන්න වගේ දඬු කොටස් ප්‍රයෝග කරගෙන ඔයාට පුළුවන් ඔයාගේ නිවසේදීම මම මේ අද මේ කියලා දෙන විදිහට අලුතෙන් ඕකිඩ් පැල ලබා ගැනීමක් සිදු කරන්න. ඉතින් මේක ඉතාමත් පහසුම ක්‍රමයක්. අපි බලමු කොහොමද මේ දේ කරන්න ඔයාට අවශ්‍ය වෙන්නේ මොන වගේ දේවල්ද කියලා මේක කොහොමද කරන්න කියන එකයි. දැන් මම මේ අර කලින් පෙන්නපු පැරණි දඬු කැබලි තිබුණු පෝච්චි වලින් මේ පැරණි දඬු කැබලි කපලා වෙන් කරගත්තා. කපලා වෙන් කරගෙන මෙන්න මේ වගේ දඬු කැබලි මම කිහිපයක් ලබා ගත්තා මගේ පැල වලින්. ඔයගොල්ලන්ට පේනවා මම පෙන්නන්න මේ ගත්තේ මේ වගේ දඬු කැබලි කිහිපයක් මම පැරණි මගේ ඕකිඩ් පැල වලින් මම වෙන් කරලා ලබා ගත්තා. ඉතින් මෙන්න මේ පැරණි දඬු කැබලි වලින් තමයි මම දැන් මේ ඔයගොල්ලන්ට කියලා දෙන්න යන විදිහට අලුතෙන් නව පැල ලබා ගැනීම සිද්ධ කරන්නේ. මේකෙදි මේ දඬු කැබලි වෙන් කර ගැනීමේදී ඔයා මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා. ඔයා දන්නවා අපේ සමහර ඕකිඩ් පැලවල කාලයක් ගත වුණාම මේ පැලේ දඬු කැබලි මෙන්න මේ ආදි වශයෙන් ටිකක් සවුත් වෙලා යනවා. මේක පේනවා ඔයාලට පේනවා මේ කඳන් කොටස එබෙනකොට එබෙනවා ඇතුළට මේක නිකන් ජොල් ගතියක් තියෙන නිකන් මේක නිකන් මලානික වෙලා දුමුරු පැහැයක් ගැනිලා මේ වගේ දැන් අනිත් ඒවායි තියෙන මේ තියෙන මේ කොළ ගතිය නැහැ. හොඳ ඝනකම් ගතිය නැහැ. අනිත් මේ එබුවට එබෙන්නේ නැහැ ඇඟිලි වලින් තද කරාට. ඉතින් දැන් මෙන්න මේ වගේ ඒවායි ඒ වගේ එබිලා යනවා. මෙන්න මේ වගේ කඳන් කොටස් අපි කොයි වෙලේවත් ගන්නෙ නැහැ අලුත් පැල ලබා ගැනීමට. ඉතින් මෙන්න මේ වගේ කඳන් කොටස් තියෙනවා නම් ඔයගොල්ලෝ මේවා ඉවත් කරන්න ඕනේ. මේවා අපිට නව පැල ලබා ගැනීමක් සිදු කරන්න පාවිච්චි කරන්න බෑ. ඊළඟට මම කරන්නේ මෙන්න මේ ලබාගත් හොඳ කඳන් කොටස් වලින් අපි මෙන්න මේ වගේ කඳන් කොටස් වලින් මෙන්න මේකේ උගලන පේන මේ ඕකිඩ් ගහේ පුරුක් වගේ දක්නට තියෙනවා. මේ තියෙන්නේ මෙතන තියෙන එක පුරුකක්, මෙතන තියෙන තව පුරුකක්, ඊළඟට මෙතන තියෙනවා මේ ආදි වශයෙන් ඕකිඩ් ගහේ පුරුක් වගේ දකින්න තියෙනවා. අපි මෙන්න මේ ඕකිඩ් කඳන් මේවා මෙන්න මේ පුරුක් දෙකක් වගේ සිටින ලෙස මෙන්න මේ වගේ තැනකින් කපලා වෙන් කරගන්න. මෙන්න මේ වගේ කපලා කැබලි කරගෙන තමයි අපි මේ වැඩේ කරන්න හදන්නේ. මම පෙන්නන්නම් කොහොමද මේ කපලා කැබලි කරගත්තන් පස්සේ ඔයාලට පෙන්නේ කියන එක. ඔව්. දැන් ඔයාලට මේ පේන්නේ මම අර
ඕකිඩ් කැබලි දඬු කැබලි කපලා වෙන් කරගත්ත මෙන්න මේ ආදි වශයෙන් ඔයගොල්ලෝ දැන් මේ පේන ආදි වශයෙන් මම ඒවා වෙන් කරගත්ත කුඩා කැබලි වලට ඔයගොල්ලෝ දැන් පේනවා මෙන්න මේ ආදි වශයෙන් මම වෙන් කරගෙන තියෙනවා. ඉතින් මේකට දැන් අපිට අවශ්‍ය වෙනවා තව දෙයක්. අපිට බොහොම පහසුවෙන් හොයාගන්න පුළුවන් මේ තියෙන්නේ කුරුඳු. මේ තියෙන්නේ කුරුඳු පොත්තු හොඳින් කුඩු කරලා පවුඩරයක් විදිහට අපි මේක සකස් කරගෙන දෙනවා. මේ කුරුඳු කුඩු. ඉතින් මෙන්න මේ කුරුඳු කුඩු අපි යොදා ගන්නවා. මෙන්න මේ ඕකිඩ් දඬු කැබලි වල ඔයගොල්ලන්ට පේනවා මේ දඬු කැබලි වල දෙකරවල අපි මෙන්න මේ ආදි වශයෙන් මේ කුරුඳු කුඩු හොඳින් ආලේපනය කරනවා. මෙන්න මේ විදිහට. මෙන්න මේ ආදි වශයෙන් හැම ඕකිඩ් දඬු කැබල් එකම මෙන්න මේ ආදි වශයෙන් මේ කුරුඳු කුඩු හොඳින් ආලේපනය කරනවා. මොකද මේ ආලේපනය කරන්නේ අපි දන්නවා ඔයගොල්ලෝ දන්නවා කුරුඳු කියන්නේ ඉතාමත් හොඳ දිරිනාශකයක්. ස්වභාවිකව අපිට පරිසරයේදී හොයා ගන්න පුළුවන් ඉතාමත් හොඳ දිරිනාශකයක් තමයි කුරුඳු කුඩු කියන්නේ. ඉතින් අපි මේ කැපුම් දාරවල දෙකරවල කුරුඳු කුඩු ආලේපනය කරගන්නේ මේ ඕකිඩ් දඬු ඇතුළට දිලීරයක් ආසාදන තත්ත්වයක් ඇති නොවෙන්න. ඇතුල් නොවෙන්න තමයි අපි මෙන්න මේ ආදි වශයෙන් මේ දෙකරවල මේ කුරුඳු කුඩු යොදා ගන්නවා. ඔයාලට මේ කුරුඳු කුඩු වෙනකොට තව දෙයක් ඕනනම් පාවිච්චි කරන්න පුළුවන්. ඒ තමයි හොඳින් කුඩු කරගත්ත දර අඟුරු කැබලි. දර අඟුරු කුඩු. ඒ කියන්නේ දර අඟුරු කැබලක් අරගෙන ඒක හොඳින් කුඩු කරගෙන ඒ කුඩු මේ ආදි වශයෙන්ම අපිට ඕකිඩ් කඳන් වල දෙකරවල ගා ගන්න පුළුවන්. දැන් අපිට මේ බලමු තව එකක් මේ වගේ හොඳින් කඳන් කොටස් වල තැවරෙන විදිහට ගා ගන්න. මේ ආදි වශයෙන් හොඳින් දෙකරවලම ගා ගන්න. එතකොට මෙයාගේ අපි මේකෙන් බලාපොරොත්තු වෙන දිරිර ආසාදනය මේ දඬු කැබල ඇතුළට ඇතුල් නොවන එක වළක්වා ගැනීම සඳහා. අපි බලමු ඊට පස්සේ මොකද්ද කරන්නේ මෙයාගෙන් අලුත් පැලයක් ලබා ගන්න කියලා. ඔව්. ඊළඟට අපිට කරන්න තියෙන්නේ මේ වගේ ඔයගොල්ලෝගේ ඕකිඩ් වගා ගෘහය ඇතුලේ තැනක පොල්ලෙලි කැබලි කිහිපයක් හොඳින් අතුරලා හැබැයි පොල්ලෙලි කැබලි වල වතුර රැඳෙන්නේ නැති වෙන්න ඒ වතුර නැවත බැස යන්න පුළුවන් විදිහට දැලක් උඩ වගේ තියලා ඒ කියන්නේ අපිට අවශ්‍ය වෙලාවට පොල්ලෙලි කැබලි තෙතමනේ ලක් කරගන්න පුළුවන්. ඒ වගේම ඊට පස්සේ තාමත් හොඳින් වේල ගන්න පුළුවන් විදිහට පොල්ලෙලි කැබලි තනක අතුරලා මෙන්න මේ පොල්ලෙලි කැබලි මත ඔයා අර සකසාගත්ත මෙන්න මේ ඕකිඩ් දඬු කැබලි තියෙන එක. බොහොම ලේසි දෙයක්. ඊටමත් අමාරු නෑ. බොහොම පහසුවෙන් මෙන්න මේ ආදි වශයෙන් රඳවන එක තමයි ඔයාට කරන්න තියෙන්නේ. මේකට ඔයා සාමාන්‍ය විදිහට වාගේ ඕකිඩ් වගාවට යොදන විදිහට ජලය යොදන්න. ඒ ආදි වශයෙන් මේ අවස්ථාවවලදී වැටෙන පොහොර මේකට වෙදෙන්න විදිහට තියන්න. මාසයක් දෙකක් යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයේ දැන් මේ මම ලබාගෙන තියෙනවා වගේ නව අංකුර මේ දඬු කැබලි වලින් මේ ඔයගොල්ලන්ට මේ පේන්නේ මම ලබාගත්ත නව අංකුර. මේ තාමත් හොඳින් මේ අංකුර වැඩිලා තියෙනවා. මේවයි තා ටික කාලයක් දවසක් යනකොට මුල් හැට ගැනීමක් වෙනවා. ඉතින් මේ මුළුත් හොඳින් හැටගත්තන් පස්සේ අපිට මේ පැල වෙන් කළ නැවත සිටවන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ වගේ තවත් මම ලබාගත්ත පැල. ඉතින් මේවා ඉතාමත් පහසුයි, ඉතාමත් ලේසි වැඩක්. එකම දේ හොඳ ඉවසීමක් තියෙනවාට මේ වෙනුවෙන් බලාගෙන ඉන්න. ඒ වගේම තව එකක් මම ඔයාලට පෙන්නන්න මගේ පැල වලින් හම්බෙච්ච ඉතින්නේ මේ තවත් ඒ වගේ අංකුරයක්. ඉතින් මේගොල්ලෝ හැදෙන ටික කාලයක් යනවා. තව මාසයක් විතර බලාගෙන හිටියම අපිට හොඳින් පැලයක් ලබාගෙන මෙයාව වෙන් කරලා හිටවන්න පුළුවන්. මම ඒ ගැනත් ඔයාලට ඉදිරි වීඩියෝ එකේදී කොහොමද මේ වගේ පැල හම්බුනන් පස්සේ කියන්නම්. මේ තියෙන්නේ ඔයාලට ඒ කියන්නේ මුලින්ම කඳෙන් මෙන්න මේ වගේ අංකුර කොටසක් එළියට ඇවිල්ලා තමයි නැව පැලේ හැටගන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉතාමත් කුඩා අංකුර කොටසක් තමයි ඉන්නේ. මෙයාගෙන් පට්ට මුකුත් නැහැ. මේක තමයි ටික ටික වැඩිලා මේ ආදි වශයෙන් විශාල වෙලා එන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඉතාමත් සාර්ථක ක්‍රමයක්. ඔයාලට ගෙදරදී ඉතාමත් හොඳින් පහසුවෙන් අත්දැක බලන්න පුළුවන්. කිසිම වියදමක් යන්නේත් නැහැ. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට අද වැදගත් වීඩියෝ එකක් අපිට ඔයගොල්ලන් කියලා දෙන්න හැකියාවක් ලැබුණා කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ යම්කිසි දෙයක් ඉගෙන ගන්න පුළුවන් වුණා කියලා මම හිතනවා. ඒ වගේම ඕකිඩ් වගාවට යොමු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝටම අලුතෙන් Taman කැමති වර්ග වලින් අලුතෙන් නව පැල ලබා ගන්න තාමත් පහසු වීඩියෝ එකක් මේ කියලා දුන්නේ. ඉතින් හැබැයි මේකෙදි මතක තියාගන්න ඕනේ මේ කියලා දුන්න ක්‍රමයේ වළංගු වෙන්නේ ඕකිඩ් ඩෙන්ඩ්‍රෝබියම් වලට විතරයි. ඒක හොඳට මතක තියාගන්න. මොකද පැලනොප්සිස් වැන්ඩා ඔන්සීඩියම් වගේ අනිකුත් ඕකිඩ් විශේෂ වලට මේ විදිහට නව පැල ලබා ගැනීම හැකියාවක් නැහැ. ඒවට විවිධ වෙනස් ක්‍රම තියෙනවා. පැල ලබා ගැනීම මේකෙදී කරන්න පුළුවන් වාට ඩෙන්ඩ්‍රෝබියම් වර්ගයේ ඕකිඩ් වලට විතරයි මේ විදිහට නව පැල ලබා ගැනීම සිද්ධ කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එකේ හොඳ යමක් ඉගෙන ගත්තා කියලා. ඉතින් මේ වගේම තවත් ඉදිරියේදී වීඩියෝ එකකින් තවත් ඕකිඩ් වගාවට වැදගත් වෙන තවත්
අලුත්ම දේවල් රැගෙන අපි ඊළඟ දවසේදී ඔයගොල්ලෝ නිවසට එන්න. එතෙක් ඔයගොල්ලන්ගේ පුංචි ඉල්ලීමක් කරන්න කැමතියි. ඔයගොල්ලෝ අපේ channel එකේ යම් කිසි දෙයක් ඉගෙන ගත්තා නම් channel එක subscribe කරලා තියෙනවා නම් ඔයා bell icon එක click කරලා අලුතෙන්ම videos එන ඒවා බලා ගන්න notification on කරලා තියෙනවා. ඔයා අපේ videos එක like එකක් දාලා ඔයාගේ අදහස comment එකක් ආකාරයෙන් සඳහන් කරන ගමන් අපේ channel එක තවත් කෙනෙක්ට බලා ගන්න ප්‍රයෝජනට share කරලා පුංචි support එකක් දෙන්න කියන ගම ඔයගොල්ලෝගේ අද වීඩියෝ එකෙන් සමු ගන්න මම එනං ගිලෙන හැමෝටම ජයෙන් ජය වේවා.